ඔයි ගුඩ් මෝනින් ඕගලන්ට නම් ගුඩ් මෝනින් නෙමෙයි ඕගලන්ට දැන් දවල් අපි දැන් යනවා අද අපි කිව්වට මම විතරයි යන්නේ මායි විසල්ගේ අම්මයි යනවා කැන්ඩි එකට ෂොපින් යනවා අපි දෙන්න ඉතින් මොකද ලබන සතිය අපි රට යනවා ඉතින් මට සපත්තයක් ගන්න අතෝනේ මගේ සපත්ත දෙකත් කැඩිලා ඉතින් අපි යනවා කැන්ඩි සිලෙක්ෂන් නුගේ ගොඩ ඉතින් ඔක්කොම ටික පෙන්වන්න එහෙනම් ඉන්න මාත් එක්ක කැන්ඩිකට යන්න කලින් අපි ගියා සපතු කඩවල් දෙක තුනකටම මට හරියන ඒවා තිබ්බේ නැහැ ඊපස්සේ ෆයිනලි මෙතන ෂොප් එකෙන් තමයි මට ෂූස් දෙක සෙට් උනේ හරිම කම්ෆර්ටබල් ඒ වගේම මේ හරිම ලස්සනයි ෂූස් දෙක මෙතන ලස්සන කලෙක්ෂන් එකක් තිබ්බා මේ නුගේගොඩ ෂොප් එකේ මට නම මතක නැහැ ෂොප් එකේ හරි අපි දැන් ඉන්නේ නුගේගොඩ කැන්ඩි එකේ ඉතින් මේ තියෙන්නේ ග්‍රවුන්ඩ් ෆ්ලෝ එක ග්‍රවුන්ඩ් ෆ්ලෝ එකේ තියෙනවා එතකොට ගත්තොත් එහෙම ඉන්ඩෝ ප්ලාන්ට්ස් ගන්න තියෙනවා ඊපස්සේ තව මොනවද gift items ගන්න තියෙනවා इट पास ओगोलोंट फोन्स गन्नवना फोन शॉप एरिया का केनम तीनो कैंडी के इट पास ओगोलोंट गन्नवना स्वीट जाती है तो स्वीट कॉर्न का केनम तीनो मेतने हम जाती में नट्स वारे का तीनो इट पास आलू तेम मेतने दाला तीनो मिनी सो एक आप गमन अम्मट हमबुना आइटम मगे बलना होदे मीडियम में खारी है एदेनवत एकने पिंक ये तो बेला सुना हम अरग इतने पिंक ये तो सुने एक ना हरी है ना बेला सुना खालिसान कलेक्शन ने काक मुझे ये नहीं मिला स्पे नहीं नहीं अरग वे रेड्डा बेना सुने मैं लस्सना है मैं ब्लाउस से का मैं वाइट टेक लस्सना ही का अंगत पिंक ये मेतीन षू एरिया लुकू कलेक्शन तीन लुकू षू कलेक्शन तीना मेतन आवत्ति मुगल गेक जाति षूस तीन फ्लैट षूस तीन हील्स तीनवा पास प्लाटा इवागे सैंडल जाति गुड़ाक तीन दिन ट्रेडी मे आर स्टोन अल्लाू स्लीपर्स दिन तिब कलर्स वेलींट गसन कलर्स वेली तिब අනිත් එක කියන්න ඕනේ ඩෙනිම් සෙක්ෂන් එකේ නම් ලස්සන ඩෙනිම් කලෙක්ෂන් එකක් තිබ්බා මාත් ගත්ත ඩෙනිම්ස් දෙක තුනක් මගලොන්ට පෙන්නන්නම් ගෙදර ගියාට පස්සේ මොනවාද මං ගත්ත ඩෙනිම්ස් වර්ග කියලා හරිම ලස්සන කලෙක්ෂන් එකක් තිබ්බා අනිවාර්යයෙන්ම ඔයගොල්ලෝ ට්‍රයි කරන්න උගේ ගොඩ බ්‍රාන්ච් එකේ ලස්සන ඩෙනිම් කලෙක්ෂන් එකක් තිබ්බා මං උසයිනේ මට ඒකයි नेता रेड्डे उन लस्सन है पार्ट है ओ लस्सन है कोटा ही मट लस्सन है रेड्डे अब लस्सन है रेड्डे ये सेकंड फ्लोर नहीं सेकंड फ्लोर एक तीन गर्ल्स लड़ना लसन लसन चूड़ चूड़ टॉप्स तीब सहन लोको कलेक्शन ने का तीब मे कैंडी सिलेक्शन ने की इट पास आप आवा जेंट्स सेक्शन ने कट विशाल टाइ विशाल तातर एंड वगे अब बलन तातर खालिसांग वगे अब बलन नाम टोने की अला तीन आप या उड़ जेंट्स सेक्शन ने कट तीन जेंट्स सेक्शन ने का तो थे मैं एक लोको कलेक्शन ने का तीन ना तो ट्राउजर्स वर्ग द ऑफिस ट्राउजर द तो कोड कैशुअल वे आ पार्टी वे आ का तो थे मैं लोको कलेक्शन ने तीन ना सहन ना शर्ट उत्ते वागे लसन शर्ट कलेक्शन तीन ना मैं कैंडी के ब्रांच के क्या इनके कोड ब्रांच के हाई लसन ये वगे मैं शू कलेक्शन ने खुद लोको रेंज का तीन ना तीन एक वर्ग शूज तीन इट पास ब्रांडेड आइटम्स तीन यूएस पोलो तीयनवा क्रोकोडाइल तीयनवा मत मत टेदक तीयनवा थिंग लसन शर्ट कलेक्शन तीन इवागे ऑफिस वे आतेकोट वेडिंग वर्ट अंदीन इट पास कैशुअल वे आए हेमदे आकम टी शर्ट शर्ट इतकोट वेडिंग कोट इतकोट इतकोट मुना विंटर क्लोथ एवत्तीन तीयनवा लुकू कलेक्शन का तीयन अभी मोह फिफ्थ फ्लो ने फिफ्त पहा फिफ्थ फ्लो के पार्टी सेक्शन के सारी पार्टी
යාලු මෙනිම්ස් වගේක් ගත්තා බලමු ඒවා හොඳ වෙයිද කියලා ඒක හරියට ඒකේ පොඩි සයිස් එක මේ මදි ඒක හරි මහත් වෙලාද මන්දම දෙනින් මදි ඔටික දාන්න මේකටම නෑ නෑ පා මේකට නෑ අපි දුන්න කියන්නේ අපේ ෂොපින් ඉවරයි අම්මා බිල ගෙව්වා අසරණ හරි රයිට් තෑන්ක් යූ ටටා තෑන්ක් යූ බයි ඔව් වැඩ වැඩක් වගේ සීන් මෙයා වැඩ කම්පියුටර් එකේ ඉන්නේ කාමරෙන් එළියට එන්නේත් නෑ ආපෝ වෙන්න පහින්නම් ඈ ආපෝ එනවා ඉතින් කරගෙන එනවා කහේ දවසල බිසි යන නිසා හරි බයි ටටා අද ඉතින් කැන්ඩිගේ ලස්සන ඩෙනිම් කලෙක්ෂන් එක තිබා මම ඕන්න පෙන්නන්නම් ලස්සන මේ මම දැන් කට්ටි අදිනවනේ දවසල ට්‍රෙන්ඩින් නේ මේක මේ ඩෙනිම් එක මේ ඉතින් මමත් ගත්තා අද මේ මගේ ෆස්ට් ටයිම් අදින්නේ මම කලින් ඇඳලා නැහැ මේ වගේ ඩෙනිම් එකක් ඒ කාලේ චූටි කාලේ ඇඳලා තියෙනවා ඊට පස්සේ ඇඳෙන්නේ නැහැ දැන් ආයෙ මේක ෆැෂන් එකක් කරලා නේ ඉතින් කට්ටි අඳින නිසා මට තිතුනක් අරගන්න ලස්සනයි මේ ෆිටෝන් ලස්සනයි මේ ෆිටෝන් ලස්සනයි මේ ලස්සන ඩෙනිම් කලෙක්ෂන් එකක් තිබ්බා ඕගොල්ලන්ට ගන්න පුළුවන් මේන්ගේ කොට එම්බී එකට ගියෝ ලස්සන tops tipa meka nam result gatte inda passe meka tipa e wage thing andun deka thuna kadala paha kamma una echchara anithe yage chudi chudi pod pod kaali tiyak thiyenne hari ehenam adara ape vlog ekek iwarai ape shopping vlog ekak adai iwarai ehenam ithin api tawa vlog ekek hambemu ehenam thanks for watching.